Boka puta punji koral ata kiwa. Dani kala ata ata kiala. Banda ehe kona gardane ka tahanchi korala. Undage kanke tiyen wahana ape naga langata enna ennan kiyawwa. Hale. E attata pulleyara unnanse gema pihita. Mata den banda apowai ayya. Vena ka hit mehewu eke. Mona hetuta andaganna. Ewa siddha una nuuna. Eka ape depatulata gennanta yonan. Unti korala etto mata hondata sangara haturawwa. Johok mehe kona gatan nan kiyawwa. Unda wasannit maha korala unda giniwahannida ma puta. Unda inne nilgala. Oyi inda hita hena beddata gatanawalu. Budu bandaye gedara inne undage atti naga itarai. E attu sahiyanni innit hena beddenna weda? Eka tiyagen inne weddiya. Tassa heda kareki. Weddi rahen aawagakwat nathuwa. Umba kohoma oyi wage danne? Undage athlehemata inna tikira kiyawwe. Ma puta, me awana duwa korala attanta kiyantei kiyala. Punchi korala attanta kiyewwa nathuwa? Moko nathun. Undata berunoth korala attanta kiyala nuwana kahagani. Oya bandata aye maye keli langata enta siddha wedde. Man undata hondata kiyala tamai keli denne. Ayya. Punchi korala attu wadirahe kiyak sahe gattata. Maha korala attu manapa? Man owa danne nathuwa. Banda ta andu matu akein ta atlehe uak ganwa wina. Aye mokota pelmai me kono hoe noa. Andu matu kein da banda ya tala warada moka. Warada? Talit tala ya kama kada opi ka warada kneme. Adi eka ge dani kala gamana nemet tue netang. Kunci kora letong eka ta rukule di ma gini pimala kuna. Koti hapu ada kanta dani. Adi, moka, tiga hairan kar ayam di tikila mata wina kadin tau tu belua. Ihel sangi nanti biak mangga ya tak kerau ini, mata tak kerang ni ni. Emang kapur mai tak kancilan bapak kanu ikan? Mai panak endera kila tiadu. Ayat ihel sangi biak wenta dengen tua. Adi, ekat kiapa wan hidamak magit tak berun karangan tikila. Kunugaan na to. Mehew avalada naganta muka mang ayyata karawwa warada? Adi, mokombala amma gama wehekkama kelina binne. Muka ayya? Mang oba sahita ganta hitiwaga. Eka binne yakma wana waga gama wehekkama undani ayya. Mehew bahak mang obata dila natuwa. Sambil patah maya manitro makiewa. Ayai main nama ni muka rapu ngitia. Sandi inda mang ayat lenga tukam pewa vina. Pene ke gastro betine wat meh.
අයියා හේනක් කොටලා සලක් කටවගෙන දුහක මාව කැන්නේ වෙනකම් බලන් උන්නා. අයියා වෙලේ කීකට බාදගෙන ගත්. මේ කේවලු නෙංග තුකම කියා පාන්ට බැරුව ගියා. මම හිතුවේ නෑ මේ සුදුකු අයියා තාපෝ වෙයි කියලා. අදටත් මං උඹට මයේ නගා වගේ ලෙන්ගක්. ඔව්වා ඔය මා හොන්දලගේ මනස් ගාත. අරත් නගා මං කොහි දුහවත් හිතෝ විනය නගා මං ගැන බලා වුණා. මං අයියට තුන්සු කින්වත් දොස් කියන්නේ. පානිගල පැත්ත ඇත්තේ. අයියට වින කටින්ද දත කනවලු. මම මේ වගේ අයියට කියන්නේ අම්මගෙන් වහන් වෙලා ගාට ඇව්වේ. අතින කටින්ද? මොකනද ඒවකට කියවුනේ? ඒව කියන්න බැරුවා. ගන්න දෙයක් ඉද කියවුවේ. එහෙනම් බලමු. බලාපොරොත්තු කලේ මොකක් කිතුල තවම ඕනෝනේ අම්මා කොහා ගාතන්නේ නේ වේලි මාළු වර නානගේ කඩේ අහ ගාතන්ට කියලා අර මොකද කහණියේ සීනි පෙතක්වත් පැලේ නැතුව මේ වේලි මාළු හුලව්වට මිරිස් පහ ටිකක් කැන්දෙන්ද කියලා එහෙනම් අම්මා හිටින්ද මං ගොහෙන් එන්නම් මාත් කඩේ අහ ගාතන්න හිතුවේ ඒ මොකෝ මා පුතා නන්දරීට මුතු මාල පොටක් ඇඳෙන්න කියලා මයි අම්මා හෙනම් ගෙහු අඩුම කුඩුම ටික අරන් බින් කරුව වැටෙන්න කලියෙන් ගාට පම්මයි පුතා සුදු කුමිනක මා හදි ගහෙන්ද වැව් උරට ආවා අදා මුණා මයි කෙලිය කියුවේ ඒක කොහම මයි අම්මයි කෙලිය වෙනවා මයි අයියයි කෙලිය මොක මයි කෙලිය මොක ඒක මයි කෙලිය කොරාන මේ පැල් කොටේට කැඳා එන්න හේරු නැතුව ගියාවේද ඒක කවදත් අපට සිනේවන්තයි මොක පුතා තා හැදි ගහල ඒක කියුවේ මයි හිතේ කපුරුවා නගා බියවත් දඬ මොක හරි බින්නයක් ඇද බාලා මොක පුතා බින්නේ දානිගල එකෙක් මට වින කටින්ට බලා ඉන්න වගේ වේද කියවුවේ අඩා තා මුණ ගැහිලා ඒක එහෙම කියෙව්වා නම් ඒක බින්නයක් වෙන්න බැරුව නගා කියවුවෙත් මොක හරි කියපු දෙයක් වේද
පුතා දානිගල ගාටද්දි ටික සීරු මාරුවට ගාටපන් මුකුලෙදි මොන සංගෙදියක් වුණා මොකක් කින්ද දන්නේ රුකුලයි ගිනි කඳේ මට හොඳ හුරුයි මයි අම්මා උඹලා බය ගන්න කාරේ නැතුවා ඒකෑ වතාවක් දානිගල මං මුලා වෙලා එකියකට ඇහැර ඇහුනේ බින් කරවල වැටෙන කලිය ගෙහු වර හතදන්නේ මං කොහෙපත් ගොම තයි මොකා මේ ප්ලෑනේ ඔනේ කෙක් මගේ බා නම්බු කරනවක දැනගන් එව් හයිකාරකන් මේ ප්ලෑනේ දෙංගු දෙවුන් එව මායි කරන් නැතුවා ආ තා පොඩි කෙල හිතාගෙන කතාද බාන්නේ ගානි කෙල මහරු කුලි කෙල හිතාගෙන මොකද අදා තිකිලා මේකට මූනි සංකරේ රහ බලන්න ඕන වෙලා වගේ ගස ජාති කුතු ගස දාන්න එහෙව් ගසල දාන්න තට එංගලන්ත මහරජුර වරන් දීලා වෙන්ට වරම අප්පට මොකෝ අප්පගේ පුතාට මොකෝ එනම් ගස්සල බලාපිය දෙවි බෙහෙත් කටවුවට මේකේ මුස්ලිම් රහත් කොපිලන්ට බලාගන්න ඇහක් වෙයි ආයේ නම් දානිකල් කන්සබ් බුද්ධිර ගන්න තමයි ආ බල ආ අධිගයන මං දානිකල්ට එන්නම් අද බුදා මාමණ්ඩියයි උගේ අයිරක්කාර දෝණියන් දා ඉදිරිපිට මං පෙන්නන්නම් මේ සුදු බණ්ඩේ නිල්ගල කෝරළයගේ පුතණ්ඩිය වග මම බෙදියන්ට යනවා මම අලබින්දින්ට යනවා කෙලි පැලේ ඇති ඔබ පලයන් මං කස් ගාලා එන්නම් ඔය මොක මේ බයින් වගේ හැල හොල්මනක් නැතුව ගොඩ වදිනකොට බය නොවී කොහොමද ඔය දකින්න නැතුව මං හිටියේ හරිම විශ්සෝපේ හේන දකින්න නැතුව ඉන්න බැන්නා මෙහි කොන රඳන්ට නැතිනම් මහා එහි කැන්දාන යන්ට ඒනක් කපල ගල් කොටයක් අටෝලා ඔය කැන්දානේ යන තමයි මම බලන්නේ අයියා ගියාම මට මහා සාංකාවක් දැනෙනවා නලක් අටෝන ළඟ දුහක මාව කැන්දානේ අන්ත
Irangu kurahan kapal ahakunama sahegan tamai mang hitani ini. Irangu kurahan kapenakal. Katola gunala wage deyak unath kanda puluwani ayya. Umbala kandana gohin sudaha gindiri tiyanna mata beruwa. Meng wayata mang mala potak genawa. Rasa mala pota. මේක ගන්ට කාසි හොඟ දුන්නා අයියා කාසි වලින් කොච්චරක්ද ගියා කවුද දන්නේ මහා මීලබ්බකුයි වේලි මාළු මල්ලකුයි නානට දීලායි ගත්තේ කොදෙන්ට මං ඕක බඳින්නම්